SLDY Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක් තමයි අද මේ ඔයගොල්ලෝ තුලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ ඔයාලට මතක ඇති මම සිංහල ෆොන්ට් ගැන. ඒ කියන්නේ සිංහල ෆොන්ට්ස් කොහොමද ඇඩ් කරන්නේ කියලා PixArt එකට, ඒ වගේම CapCut එකට, CapCut PCie app එකකට, ඒ වගේ විවිධ softwares වලට කොහොමද සිංහල ෆොන්ට් ඇඩ් කරගන්නේ කියලා වීඩියෝ කීපයක්ම ගෙනලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ දැන් ගන්න කාඩ් එකකින් ගිහලා ඔයාලට මේ වීඩියෝස් මතක නැත්නම් එහෙම නැත්නම් ඔයාලා බලුවේ නැත්නම් ඉතින් ඒකෙදි වුණ ගැටලුවක් තමයි මේ සිංහල ෆොන්ට් CapCut වගේ app එකකට ඇඩ් කරාට පස්සේ ඒකට සමහර ඉස්පිලිවාබිලි ඒ වගේ ඇලපිලි සමහර දේවල් ඇඩ් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ෆොන්ට් එකේ තියෙන අවුලක් නිසා මේකට මෙන්න මේ අපි අර දාන ටයිප් කරන වචනේ තියෙන අර ඉස්පිලිවාබිලි ඇලපිලි වගේ දේවල් සමහර වෙලාවට ඇඩ් වෙන්නේ නැහැ. ඉතින් කොහොමද මේ වැරද්ද හදාගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක යන කලින් කියන්න ඕනේ පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ එන bell icon එකේ notification all වලට දාලා තියාගත්තොත් තමයි මේක වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන අපේ social media මේවත් අපි follow කරන්න මතක කරන්න. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එකට සහ WhatsApp channel එකට join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යන් වීඩියෝ එකට. හරි ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට Chrome web browser එකට යන්න. Chrome web browser එකට ගිහලා මෙන්න මේ විදිහට type කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට GLYPHR කියන විදිහට මෙන්න මෙහෙම type කරගත්තාම ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ site එකක්. මේකේ link එක මම comment section එකේ pin කරලා තියන්නම්. ඉතින් මේ විදිහට type කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ site එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ පල්ලෙහා ඔයාලට පේන දේ දෙවෙනියට තියෙන online version කියලා මෙන්න මේ විදිහට මෙන්න මේක උඩ touch කරගන්න. ඉතින් මේක උඩ touch කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මේ වගේ තැනක්. මෙන්න මෙතන ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට පේන තියෙන new load examples කියලා තියෙනවා. මෙන්න මේ load කියන එක උඩ touch කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන browse for a file කියලා තියෙනවා. ඔයාලට ඒක touch කරලා ඔයාගේ ඒ අදාළ ඔයාලා කලින් ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් එක තියෙනවනේ. ඔයාලට මේ වීඩියෝ එකේ මතක ඇති කලින් වීඩියෝ එක බැලුවා නම් ඒකෙදි ඒ අදාළ ෆොන්ට් එකේ ෆයිල් එකක් තියෙනවා. ඉතින් මේ ෆයිල් එක ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතනට දෙන්න. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. browse for file ගිහලා මම මගේ අදාළ ෆොන්ට් එක මෙතනට ඇඩ් කරගන්නවා. ඉතින් මම මේ AMS මේ අජිත් කියලා මෙන්න මේ විදිහට ෆයිල් එකක් තියෙනවා වඩ වෙනවා. ඉතින් මෙන්න මේක මම ඇඩ් කරගන්නවා. ඉතින් ඔයාලා බලන්න පුළුවන් අපි ඇඩ් කරගත්ත ෆයිල් එක මෙන්න මේ විදිහට import වෙනවා. ඉතින් ඔයාලා බලන්න පුළුවන් මේ ෆයිල් එක import වෙනවා මෙන්න මේ විදිහට. හරි. මේ විදිහට import වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ගන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලා පේනවා ඇති. මෙන්න මේ විදිහට තියෙනවා. මෙතන ඉරි කැලේ තුනක් මෙන්න මේ විදිහට මෙන්න මේක උඩ touch කරගන්නවා. ඊට පස්සේ ඔයාලා ගන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා ඔයාලා පේනවා ඇති. export font කියලා මෙන්න මේක උඩ touch කරගන්න. ඉතින් මේක උඩ touch කරගත්තට පස්සේ ඔයාලා පේනවා මෙන්න මේ වගේ දේවල් ටික මෙතන ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන තියෙනවා OTF font කියලා මෙන්න මේ විදිහට මෙන්න මේක උඩ touch කරගන්න. ඉතින් ඒක උඩ touch කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන උඩින් exporting කියලා වැටලා මෙන්න මේ වගේ ෆයිල් ටිකක් යනවා පේනවා. මේක වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඉතින් ඔයාලට පේනවා ඇති ඒක export වෙලා කෙලින්ම මගේ ෆෝන් එකට download වුණා. සමහරලාට ඔයාගේ ෆෝන් එකේ වෙනත් ෆෝන් එකක් නම් ඔයාලට download කරන්නද කියලා ඔයාගෙන් permission ඉල්ලයි. ඒ වෙලාවට ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි ගිහිල්ලා downloads වලට ගිහිල්ලා බැලුවොත් මෙන්න මේ විදිහට මගේ font එක my font normal OTF කියලා තියෙනවා. ඉතින් මේ OTF කියන font type එක, ඒ කියන්නේ මේ OTF කියන extension එක CapCut වලට කෙලිම වැඩ කරනවා. මේ OTF කියන font එක අනිත් type එකට, ඒ කියන්නේ අපේ TTF කියන මෙන්න මේ type එකට හදා ගන්නත්. ඉතින් ඒකට කරන් තියෙනවා ඔයාලට extension මෙන්න මේ විදිහට extension converter කියලා search කරගන්න. ඉතින් මේ විදිහට extension converter කියලා search කරගත්තට පස්සේ ඔයා පොඩ්ඩක් පල්ලෙහාට එන්න මේ විදිහට මෙන්න මේ වගේ ආවට පස්සේ ඔයාලට පේනවා cloud convert කියලා මෙන්න මේ වගේ site එක. මෙන්න මේකට යන්න. මේකට ගිහිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන convert කියලා ඔයාලට පේනවා මෙතනින් පෙන්නනවා. මෙන්න මේක touch කරගන්න. ඒක touch කරලා ඉවරලා මෙතන ඔයාලා පල්ලෙහාට ආවොත් ඔයාලට බලා ගන්න පුළුවන් font කියලා තියෙනවා මෙන්න මේ විදිහට font කියලා. මේකේ ඔයා මෙන්න මේ OTF කියන එක touch කරගන්න ඕනේ. ඊට පස්සේ 2 කියලා තියෙන එකට touch කරලා ඔයාලා මෙන්න මේ විදිහට TTF කියලා තියෙන එක touch කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයාලා ගන්න තියෙන්නේ select file කියන එක touch කරලා ඔයාගේ අර download කරගත්ත file එක select කරගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට my font normal කියන OTF font එක මෙතන තියෙනවා. මේක උඩ මම දැන් touch කරගන්නවා. හරි. මේක උඩ touch කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් convert කියන එක උඩ touch කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වැටිලා ඔයාලට download කියලා වෙන්නවා මේ විදිහට. මෙන්න මේ download button එක touch කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට
ඔයාගේ ඩවුන්ලෝඩ්ස් වලට ගියොත් බලා ගන්න my font normal කියලා මෙන්න මේ විදිහට TTF කියලා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම කරන්නේ මෙන්න මේකේ මම මේක රීනේම් කරගන්නවා. මෙන්න මේ TTF ෆයිල් එක මෙන්න මෙතන රීනේම් කරගන්නවා fix font කියලා මෙන්න මේ විදිහට. හරි. දැන් ඊට පස්සේ මම මේක ඕකේ කරගන්නවා. ඕකේ කරලා ඉවරලා මම මේක මෙන්න මෙතන ටච් කරලා share ගිහිල්ලා කෙලින්ම CapCut කියන app එක ටච් කරලා CapCut එකට අප්ලෝඩ් කරගන්නවා. ඉතින් මේක ටච් කරපු ගමන් automatically CapCut එකට අප්ලෝඩ් වෙනවා. හරි. දැන් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට මොකක් හරි ෆයිල් එකක් මෙන්න මේ විදිහට හදා ගන්නවා. new project ගිහිල්ලා. හරි. දැන් අපි කරන්නේ මෙන්න මෙතන text කියන එකට ගිහිල්ලා ඔයාලට මතක ඇති add text කියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මෙතන අපි බලමු අපේ add fonts වල අපි add කරගත්ත font එක තියෙනවද කියලා. ඉතින් ඔයාලට පේන ඇති මම දැන් add කරලා තිබුණා පරණ fonts වල මෙන්න මේ විදිහට ඔයාලට පේන ඇති බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි අකුරු වැටෙනවා නිකන් අර ඉස්පිලි පාපිලි හරියට වැටෙන්නේ නැතුව. හැබැයි මම දැන් මෙන්න මේ හදාගත්ත font එක ඔයාලට පේන ඇති මෙන්න මේක තමයි හදාගත්ත අපි අප්ලෝඩ් කරගත්ත අලුත් font එක. ඉතින් මේක ටච් කරගත්තම ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට අපේ ෆොන්ට් එක ඒ කියන්නේ අපි හදාගත්ත ෆොන්ට් එක ඉස්පිලි පාපිලි වරදින්න නැතුව හරියටම වැටෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ওই විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ අදාළ ෆොන්ට් ඒ කියන්නේ අදාළ ෆයිල්ස් ටික ඔයාලට මේ විදිහට අප්ලෝඩ් කරලා මේකදී හදාගෙන මෙන්න මේ විදිහට හරියටම ඉස්පිලි පාපිලි වදින විදිහට හදාගන්න මෙන්න මේ කියපු ක්‍රමය පාවිච්චි කරලා. ඉතින් ඔන්න ওই විදිහ තමයි ඔයා මෙන්න මේ CapCut වල අවුල් ගිය මෙන්න මේ ෆොන්ට් ප්‍රශ්නය විසඳගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයා මෙන්න මේ CapCut එහෙම නැත්නම් ඔයාගේ අනිත් app වලත් මෙන්න මේ අවුල තියෙනවා නම් ඔයා ඒ ෆොන්ට් එකේ අවුල හදාගන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා දැනගන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න මේක ඔයගොල්ලෝ දැන් යාළුවෙක් ඉන්නවනම් අනිවාර්යෙන් යට දැනගන්න ෂෙයා කරන්න මතක කරන්න පහල තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එකේ notification all වලට දාලා තියාගත්තොත් තමයි මේක වීඩියෝස් අර අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ තියෙන අපේ social media මේ අද අපි follow කරන්න මතක කරන්න පහල description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එක සහ WhatsApp channel එකට join වෙන්න අමතක කරන්න එපා. එහෙනම් අදට සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.